one SL Money Guide YouTube channel එකට ඉතාම සාදරයෙන් ඔයගොල්ලෝ සියලු දෙනාම පිළිගන්නවා. ඉතින් අදත් කතා කරනවා no skills යටතේ ඕගොල්ලන්ට Fiverr එකේ දෙන්න පුළුවන් සර්විස් එකක් සම්බන්ධව. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ස්කිප් කරන්න එපා, වීඩියෝ එක සම්පූර්ණ බලන්න. ඉතින් ඒ වගේම තමයි SL Money Guide YouTube channel එක subscribe කරලා නැතිනම් YouTube channel එක subscribe කරන්න, bell button එක all කියලා දාගන්න. වීඩියෝ එකක් දැම්ම සැනින් notification එකක් එනවා, ඉක්මනටම ඇවිල්ලා වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ බලලා විතරක් මදි. මේ වීඩියෝ එකෙන් මට දෙන්න පුළුවන් idea එක ඔයගොල්ලෝ වෙනුවෙන් දෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ ගන්න තියෙන දේ ගන්න. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනි. ඔයගොල්ලෝ තව තොරතුරු හොයලා බලන්න, තව තොරතුරු එකතු කරගන්න, එකතු කරගෙන ඔයගොල්ලන්ගේ වැඩේ සාර්ථකව කරගන්න. ඉතින් ඒ වගේම තමයි අද කතා කරන Fiverr එකේ දෙන්න පුළුවන්, ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් සර්විස් එක මොබයිල් ෆෝන් එකකිනුත් මේ වැඩේ කරන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලන්ට මොබයිල් ෆෝන් එකෙන් Fiverr gig එකක් දාගන්න නම් අමාරුයි. හරි. ඉතින් ඒකට ඔයගොල්ලන්ට desktop එකක් හරි lap එකක්, ඒ කියන්නේ lap එකකින් හරි ඔයගොල්ලන්ට gig එක දාගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට එන order mobile phone එකෙන් ඔයගොල්ලන්ට complete කරලා දෙන්න පුළුවන්. ඒකට යන service එක ඔයගොල්ලන්ට mobile app සරහත් මේ වැඩේ මේ service එක ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් නිසා. ඉතින් වැඩි කතා නොකර අද අපි යමු වීඩියෝ එකට ගිහලා බලමු මොකද්ද අද ඔයගොල්ලන්ට no skills යටතේ ඔයගොල්ලන්ට Fiverr එකේ sell කරන්න පුළුවන් service එක කියලා. ඉතින් මම Fiverr එකේ ඇවිල්ලා search කළා YouTube intro outro කියලා. ඉතින් YouTube intro outro කියන මේ service එක දෙන්න skill එකක් ඕනේ නැහැ. හැබැයි ඕගොල්ලන්ට මේ intro outro වීඩියෝ එකක් හදන්න සාමාන්‍ය දවස් දෙකක් තුනක් ඕගොල්ලෝ try කරන්න. ඉතින් මම ඕගොල්ලන්ට කියන්නම් මේ intro outro videos හදන්න පුළුවන් free software මොනවද, online tool මොනවද කියලා මම ඕගොල්ලන්ට කියන්නම්. හරි. ඉතින් YouTube intro outro මේ service එක දෙන්න මේ වෙනකොට Fiverr එකේ ඉන්නවා 20416ක්. ඔයගොල්ලෝ බය වෙන්න එපා. මෙච්චර competition එක වැඩි. මේ වගේ service එකක් කොහොමද අපි දෙන්නේ අලුත් කෙනෙක් විදියට අපි කොහොමද මේ වගේ service එකක් දීලා අපි මේකෙන් සාර්ථක වෙන්නේ? එහෙම නැත්නම් අපි කොහොමද orders ගන්න කියලා. ඉතින් ලෝකේ ඕනි තරම් ඉන්නවා YouTube කරන කට්ටිය. මේ වෙනකොට සාර්ථක වුණ කට්ටිය ඉන්නවා, අසාර්ථක වෙලා අත්හැරලා දාපු කට්ටිය ඉන්නවා. ඒ වගේම තමයි තවම YouTube එක හරහා සාර්ථක වෙන්න උත්සාහ කරන, ඒ වගේම තමයි අලුතෙන් YouTube channel හදාගෙන සාර්ථක වෙන්න උත්සාහ කරන මිලියන ගාණක් ඉන්නවා ලෝකේ. හරි. ඉතින් YouTube intro outro කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති. මම මේක කෙටියෙන් කියනවා නම් යම් දල අයිඩියා එකක් ලබා ගන්න. ඔයගොල්ලෝ සමහර වීඩියෝස් බලනකොට එකපාරටම short video clip එකක්, ඒ කියන්නේ තමන්ගේ channel එකේ logo එක එහෙම දාලා, channel name එක එහෙම දාලා එකපාරට short video එකක් play කරලා තමයි එයාගේ වීඩියෝ එකට යන්නේ. ඉතින් ඒ වගේම තමයි එයාගේ වීඩියෝ එක අවසාන වෙනකොට ආයේ short වීඩියෝ එකකින් අර channel name එක එහෙම දාලා තමයි වීඩියෝ එක close කරන්නේ. ඉතින් ඔන්න ඕකට තමයි ඕගොල්ලන්ට තියෙන්නේ ඒ intro එකයි outro එකයි ඕගොල්ලන්ට හදලා දෙන්න තමයි තියෙන්නේ. හරි. ඉතින් මෙතනදී ගත්තාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ intro outro හදන මේ කියන්නේ මේ intro outro මේ service එක දෙන gigs වලට කොච්චර orders ඇවිල්ලාද කියලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ බලන්න මෙතනදී ගත්තාම ඕගොල්ලන්ට පේනවා සෑම gig එකකටම හොඳට orders ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි top rated sellersලා කොච්චර ඉන්නවද කියලා ඕගොල්ලන්ට filter කරගන්න පුළුවන්. මෙන්න මේ sale details කියන තැනින් ඕගොල්ලන්ට ගිහිල්ලා කොච්චර top rated sellersලා ඉන්නවද මේ service එක දෙන්න කියලා. ඉතින් ඒ වගේම තමයි level 1, level 2, ඒ වගේම තමයි new sellersලා කොච්චර ඉන්නවද කියලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි.
ඉතින් ඕගොල්ලෝ මේ ගිග්ස් වලට ගිහිල්ලා මේ ගිග්ස් වල දාලා තියෙන ටයිටල් එක ඒ වගේම තමයි ඩිස්ක්‍රිප්ෂන් එක මේ වීඩියෝස් ඒ වගේම තමයි මේ ගිග් එකට දාලා තියෙන රිලේටඩ් ටැග්ස් මේ ටික ඕගොල්ලෝ ගිහිල්ලා රිසර්ච් එකක් දාන්න ඕනේ. දැන් මම මෙතනදී මම තම්බනල් එකට දැම්මේ දවසකට ඩොලර්ස් 15ක් හම්බ කරමු කියලා. ඒකට හේතුව ඔය data entry proofreading typing වගේ දේවල් වලට ඒ කියන්නේ ඒ වගේ දේවල් වලට වගේ නෙමෙයි intro outro මේ සර්විස් එක දෙන beginner කෙනෙකුට වුණත් එහෙම නැත්නම් මේ සර්විස් එක දෙන්න ඕගොල්ලෝ gig එකක් දාන කෙනෙක් අලුත් කෙනෙකුට වුණත් ඕගොල්ලන්ට බේසික් එක ඩොලර්ස් 10ක් 15ක් දැම්මට ප්‍රශ්නයක් නැහැ. ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් ගත්තාම intro outro එකක් හදන්න සාමාන්‍ය මුදලක් අය කරනවා. ඒ කියන්නේ ඩොලර්ස් 10ක් 15ක් බේසික් එකටම අලුත් කෙනෙක් වුණත් අය කරනවා. හරි. ඉතින් මෙතනදී මේ සර්විස් එක දෙන්න මේ වෙනකොට ඉන්නවා 20416 දෙනෙක්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙතනින් ෂෝට් බයි ගිහිල්ලා බලා ගන්න පුළුවන් බෙස්ට් සේලර්ස්ලා කොච්චරක් ඉන්නවද? ඒ වගේම තමයි නිව් සේලර්ස්ලා කොච්චරක් ඉන්නවද කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මම කලින් කිව්වා ඔයගොල්ලන්ට මේ ඉන්ට්‍රෝ අවුට්‍රෝ හදන්න පුළුවන් වෙන්න මේ සයිට් එක හරහා. හරි. මේ සයිට් එකේ නම තමයි clipchamp.com. හරිද? clipchamp.com වෙන්න මේ සයිට් එකෙන් ඕගොල්ලන්ට පුළුවන් වෙන්න මේ ඉන්ට්‍රෝ අවුට්‍රෝ හදන්න. මේක ඕගොල්ලන්ට ගෙවලා ගන්න අවශ්‍යතාවයක් නැහැ. මේක ෆ්‍රී version එකෙන් ඕගොල්ලන්ට මේ වැඩේ කරන්න පුළුවන්. ඕගොල්ලන්ට මෙතන පේනවා මේ unlimited ඕගොල්ලන්ට watermark එකක් නැහැ. ෆ්‍රී ඕගොල්ලන්ට මේ වැඩේ කරන්න පුළුවන්. හරි. ඒක නිසා ඕගොල්ලෝ වෙන්න මේක පාවිච්චි කරන්න. වගේම තමයි ඕගොල්ලන්ට Google එකේ ඇවිල්ලා search කරන්න පුළුවන් intro outro create free කියලා. ඉතින් ඕගොල්ලන්ට search කළාම ඕගොල්ලන්ට මම අර කලින් පෙන්නපු මේ site එක වගේම තමයි clipchamp එක වගේම තමයි ඕගොල්ලන්ට ගොඩක් දෙනෙක් ඕගොල්ලෝ දන්නවා Canva එක. හරිද? Canva එකනොත් පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඕගොල්ලන්ට intro outro වෙන්න මේ 5 එකේ මේ සර්විස් එක දෙන්න ඕගොල්ලන්ට මේ intro outro හදා ගන්න පුළුවන් Canva එක හරහා. ඉතින් අපේ group එකෙත් දෙනවා Canva Pro එක ලබා දෙනවා. premium group එකෙත් Canva Pro එක ලබා දෙනවා. හරි. ඉතින් Canva කියන්නේ ගොඩාක් කට්ටිය භාවිතා කරනවා මේ Canva එක. ඒ වගේම තමයි මෙතනදී ඕගොල්ලන්ට වෙන්නේ මේ in video කියන එක. වෙන්න මේ in video ඕගොල්ලන්ට මේ ෆ්‍රී ට්‍රයල් එකනොත් ඕගොල්ලන්ට වෙන්නේ මේ සර්විස් එක දෙන්න පුළුවන්. ඉන්ට්‍රෝ අවුට්‍රෝ හදන මේ සර්විස් එක කිසිම ගැටලුවක් නැහැ. හරි. ඉතින් ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් ඕගොල්ලෝ බිගිනර් කෙනෙක් විදියට ඕගොල්ලෝ ගිග් එක දාලා හරි. ඉතින් ගිග් එක දාලා ඕගොල්ලන්ට ඕඩර්ස් කිහිපයක් හරි ඕඩර්ස් කිහිපයක් ඕගොල්ලන්ට වෙන්න මේ ඉන් වීඩියෝ එක හරහා එන ඕඩර්ස් ඕගොල්ලන්ට කම්ප්ලීට් කරලා දෙන්න. තව Google එකට ඇවිල්ලා තව මොනවාද මේ වගේ ඉන්ට්‍රෝ අවුට්‍රෝ හදන්න පුළුවන් ෆ්‍රී software එහෙම නැත්නම් ෆ්‍රී online tool මොනවාද තියෙන්නේ කියලා ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට ඇවිල්ලා search කරලා බලන්න පුළුවන්. හරි. ඉතින් මම 5 එකට එනවා. ඉතින් මෙතන මම 5 එකට ඇවිල්ලා මම බලනවා මේ local sellers කොච්චරක් ඉන්නවද කියලා මේ YouTube intro outro මේ service එක දෙන ලංකාවේ කට්ටිය. මම මේ විදිහට ෆිල්ටර් කරා. ඕගොල්ලන්ට පේනවා ලංකාවේ කට්ටිය ඉන්නවා 980 දෙනෙක්. ඉතින් 980ක් මේ intro outro මේ සර්විස් එක දෙනවා. හරි. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේගොල්ලන්ට කොච්චර orders ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් සමහරක් කට්ටියට හොඳට orders ඇවිල්ලා තියෙනවා. හරිද? මේ හොඳට orders ඇවිල්ලා තියෙනවා. හැබැයි ඉතින් ඕගොල්ලෝ මේ gig එකක් දානකොට title එකේ ඉඳලම ඕගොල්ලෝ මේක හරියට දාන්න ඕනේ. මොකද ඕනෙවට එපාවට වැඩක් කරන්න එපා. ඕගොල්ලෝ හොඳට හිතලා මතලා තමන් කරන වැඩේ කරන්න ඕනේ. හරි? මොකද ඒකට හේතුව මේගොල්ලන්ට orders එන්නත් සාමාන්‍යයෙන් අපිට orders නොඑන්නත් හේතු තියෙන්න පුළුවන්. ඒකට තමයි අපේ කට්ටිය කරන වැඩ පළවෙනි වැරද්ද තමයි ගියා. හරිද?
එහෙම ප්‍රොෆයිල් එක හදාගත්තා. ගොඩාක් අඩුපාඩු තියෙනවා. ඉතින් ඒ වගේම තමයි කාගේ හරි ඩිස්ක්‍රිප්ෂන් එකක් කොපි කරලා දැම්මා. එහෙම කරන්න එපා. දැන් මෙතනදී ඕගොල්ලෝ ගිහිල්ලා බලන්න කාගේ හරි කමන්න මෙන්න මේ විදිහට ඉන්ට්‍රෝ අවුට්‍රෝ හදන කෙනෙක්ගේ හරිද ගිග්ගයක් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ view කරලා බලන්න. ඒ කියන්නේ view කරලා බැලුවාම ඕගොල්ලන්ට පේනවා මෙයා level 2 seller කෙනෙක්. මේ වෙනකොට orders කොච්චර මෙයා කරලා තියෙනද? ඒ වගේම තමයි මෙයාට තව orders කරලා දෙන්න queue එකේ තව 6ක් තියෙනවා. හරිද? level 2 seller කෙනෙක්. එතකොට ඔයා බලන්න මෙයා කොහොමද මේ ටයිටල් එක දාලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මෙයාගේ මෙතන samples videos image මෙයා කොහොමද හදලා තියෙන්නේ කියලා ඔයා හොඳට ගිහිල්ලා බලන්න. මෙතනදී ඕගොල්ලන්ට මේ Fiverr එකේ මේ images මේ sample images මේ sample videos හදාගන්න ඕගොල්ලන්ට භාවිතා කරන්න පුළුවන් මේ Canva එක. හරි Canva එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ බලන්න මේගොල්ලෝ කොච්චරනම් මේ වැඩේ මේ ලස්සනට කරලා තියනවාද. ඒ කියන්නේ මේ විදිහට තමන් හරි ලස්සනට මේ වැඩේ කරනකොට තමයි orders එන්නේ. හරි. ඉතින් ඒ වගේම තමයි මෙයාගේ මේ බලන්න මෙයාගේ gig එකේ description එක පොඩ්ඩක් හොඳට කියවලා බලන්න. මොකද ඉස්සර වගේ නෙමෙයි දැන් ඕගොල්ලන්ට හරි නැත්තම් හොඳ description එකක් ඕගොල්ලන්ට create කරගන්න පුළුවන් chat GPT එකට ගිහිල්ලා. හරි. ඉතින් මෙයාගේ මේ තියෙන gig එක එහෙම් පිටින්ම copy කරලා අරගෙන ඔයගොල්ලෝ copy paste කරන්න යන්න එපා. මෙයාගේ මේ තියෙන දේවල් හරියට කියවලා අවබෝධයක් ගන්න මුලින්ම අවබෝධයක් ලබාගෙන ඔයගොල්ලන්ගේ විදියට ඔයගොල්ලෝ gig description එකේම හදා ගන්න. හරි. ඊට පස්සේ තමයි ඔයගොල්ලෝ බලන්න මෙයා පාකිස්තාන් කෙනෙක්. හරි. ඉතින් මෙයා මොනවාද මේ language add කරලා තියෙන. ඉතින් ඔයගොල්ලන්ට කතා කරන්න පුළුවන් language ටික add කරන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ හොඳට බලන්න මෙයාගේ profile එක කොහොමද හදලා තියෙන්නේ කියලා. හරි. මේ තියෙන්නේ මෙයාගේ profile එක හදලා තියෙන විදිය. දැන් සමහරක් කට්ටිය ඉන්නවා Fiverr කරනවා ඒ වුණාට ඒගොල්ලන්ගේ profile එක ඒ කියන්නේ profile එකට හරි image එකක්වත් දාන්නේ නැහැ. හරි. ඉතින් ඒකටත් කොහෙන් හරි ගත්ත logo එකක් නැත්නම් Google එකේ මම දැකලා දෙනවා Google එකේ ගත්ත image එකක් තමයි Fiverr එකේ profile picture එක විදියට දාන්නේ. හරි. profile image එක විදියට දාන්නේ. ඒ විදියට දාන්න එපා. හරි. ඒ වගේම තමයි හොඳට බලන්න මෙයා මොන විදිහටද මෙයා මේක හදලා තියෙන බලන්න මෙයාගේ image එකේ ඉඳලා මෙයා හදලා තියෙන විදිහ. ඉතින් ඒ වගේම තමයි මෙයා මෙතන මෙයාගේ profile එකේ description එක දාලා තියෙන විදිය. දැන් සමහරක් කට්ටිය ඉන්නවා මේ description මේ විදියටම copy කරලා අරගෙන එයාගේ profile description එක විදියට add කරනවා. එතකොට සමහරක් විට දැන් මෙයාගේ මේ නම තියෙනවානේ. මේ නමත් එක්කම කට්ටිය දානවා එහෙම් පිටින්ම copy කරලා තමන්ගේ profile එකට. හරි. එතකොට තමන්ගේ registration එක වෙලා තියෙන first name last name වෙන නමක් ඒ වගේම තමයි තමන්ගේ profile එකේ තියෙන වෙන නමක්. අඩුම තරමේ ඒකවත් වෙනස් කරගන්නේ නැහැ. ඊට පස්සේ කියනවා orders එන්නේ නැහැ කියලා. හරි. ඊට පස්සේ මෙතන language ඒ වගේම තමයි මෙයා link කරලා තියෙනවා මෙයාගේ social media. ඉතින් ඕගොල්ලන්ට මීට වඩා තව දේවල් link කරන්න තියෙනවා. හරි. ඉතින් මෙතන skills set කරනකොට තමන් දෙන service එකට ගැලපෙන skills add කරන්න ඕනි. හරි. ඒ කියන්නේ දැන් මෙයා මෙතනදි කරන්නේ YouTube intro outro හදන එකනේ. එතකොට මෙයා ඉතින් video editing මොකද intro outro එකක් කියලා කියන්නේ වීඩියෝ එකක් හදන එක තමයි. හරිද? මෙතනද මෙයා දාලා තියෙනවා මෙයාට ගැලපෙනම skills ටික video editing intro videos YouTube intro graphic designing මෙන්න මේ විදිහට මෙයාට ගැලපෙනම දේවල් ටික තමයි මෙයා මෙතෙන්ද ඇඩ් කරලා තියෙන්නේ. හරි. ඉතින් ඒ වගේම තමයි මෙයා මෙතන education දාලා තියෙනවා. මෙයාගේ තියෙන මේ certificate සම්බන්ධව මේ දේවල් ටික දාලා තියෙනවා. හරි. ඊට පස්සේ ඕගොල්ලන්ට දැන් තමන්ගේ මේ gig එක දාලා අපි ගත්තේ මේ gig එකනේ. ඉතින් ඕගොල්ලෝ හොඳට බලන්න මෙයා දැන් මම ඒකයි කියන්නේ මේ සාමාන්‍යයෙන් තමන් මේ වගේ සර්විස් එකක් දෙන්න කලින් අනිත් කට්ටිය කොහොමද මේව හදලා තියෙන්නේ කියලා හොඳට රිසර්ච් එකක් දාන්න කියලා.
ඉතින් බලන්න මෙයාට මේ ඇවිල්ලා තියෙන ඕඩර්ස් දැන් මෙයාට මේ ඇවිල්ලා තියෙනවනේ මේ ඕඩර්ස්. ඔයගොල්ලෝ බලන්න මේ ඕඩර්ස් කොහෙන්ද ඇවිල්ලා තියෙන්නේ කියලා. USA වලින් තමයි මෙයාට මේ ඉන්ට්‍රෝ අවුට්‍රෝ හදන වැඩියෙන්ම ඕඩර්ස් ඇවිල්ලා තියෙන්නේ. හරිද? ඉතින් USA කැනඩා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් දැන් තමන්ගේ ගිග් එක දාලා පොඩි අයිඩියා එකක් අරගන්න පුළුවන්. ඊට පස්සේ තමන්ගේ මේ ගිග් එක හරි තමන්ගේ මේ ගිග් එක මේ ගිග් එකේ ලින්ක් එක ඕගොල්ලන්ට සෝෂල් මීඩියා හරහා විශේෂයෙන්ම ගත්තාම USA ට්‍රැෆික් එක වැඩි. ඒ වගේම තමයි කැනඩා ට්‍රැෆික් එක වැඩි. සෝෂල් මීඩියා වෙනම හඳුනාගෙන ඕගොල්ලන්ට පුළුවන් ඒ සෝෂල් මීඩියා වල තමන්ගේ ගිග් එක ප්‍රමෝට් කරන්න පුළුවන්. හරි. ඒ හරහා ඕගොල්ලන්ට වැඩි ඕඩර්ස් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට අද කිව්ව දේ තේරුම් ගන්න ඇති කියලා. ඉතින් YouTube intro outro හදන්න ලොකු ස්කිල් එකක් ඕනේ නැහැ. ඕගොල්ලන්ට මේ වගේ සයිට් එකකින් ප්‍රැක්ටිස් කරන්න පුළුවන් intro outro හදන්න. හරි. ඉතින් intro outro හදන එක සම්බන්ධව ඕගොල්ලන්ට කිසිම දැනුමක් නැතිනම් ඕගොල්ලන්ට පුළුවන් intro outro කොහොමද හදන්නේ කියලා YouTube එකේ ගිහිල්ලා පොඩි වීඩියෝ ටියුටෝරියල් කීපයක් බලලා ඔයගොල්ලන්ට පුළුවන් එක්කොත් Canva එකෙන් හරි නැත්නම් මේ සයිට් එකෙන් හරි ඔයගොල්ලන්ට intro outro හදලා පොඩි එක්ස්පීරියන්ස් එකක් ඔයගොල්ලන්ට ලබාගෙන ඔයගොල්ලන්ට පුළුවන් මේ සර්විස් එක දෙන්න. ඉතින් ඔයගොල්ලෝ කරන වැඩේ හරියට කරන්න ඔයගොල්ලෝ තමන්ගේ ප්‍රොෆයිල් එකේ ඉඳලා මෙයා ඒ කියන්නේ මේගොල්ලන්ගේ ප්‍රොෆයිල් බලලා තමන්ගේ ගිග් එක කෙසේ වෙතත් තමන්ගේ ප්‍රොෆයිල් එකේ ඉඳලා හරි ලස්සනට හදන්න ප්‍රොෆයිල් ඉමේජ් එකක් දාලා හරි ලස්සනට හදන්න. දැන් බලන්න මෙයා ඉන්ට්‍රෝ අවුට්‍රෝ හදන එක විතරක් නෙමෙයි මෙයා තව සර්විසස් දෙනවා. ඔයගොල්ලන්ට පේනවා වීඩියෝ එඩිටින් කරන ඒවා ඒ වගේම තමයි මෙයා ඩිසයිනින් කරනවා. ඒ සෝෂල් මීඩියා පෝස්ට් ඩිසයිනින් ඒ වගේම තමයි YouTube බැනර්ස් ඩිසයිනින් කරනවා. හරි. ඉතින් මේ වගේ ගොඩක් දේවල් මෙයා කරනවා. ඉතින් මෙතනිනුත් ඕගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. අයිඩියා එකක් අරගෙන වැඩේ ගොඩ දාගන්න. මෙතන හිතන්න එපා මෙතන ගොඩාක් ලොකු ප්‍රමාණයක් මේ ඉන්ට්‍රෝ අවුට්‍රෝ හදන මේ සර්විස් එක දෙන්න ඉන්නවා කියලා. ඔයගොල්ලෝ සුපුරුදු විදිහට ඔයගොල්ලෝ වැඩි හිතන්න නැතුව ගිග් එක දාන්න. ගිග් එක දාලා සෝෂල් මීඩියා හරහා විශේෂයෙන්ම Pinterest එක ඒ වගේම තමයි Quora එක මේ වගේ FB TikTok හරි Reddit Gap මේ වේ වෙන්න මේ සෝෂල් මීඩියා හරහා තමන්ගේ මේ ගිග් එක එහෙනම් මේක තමයි අද වීඩියෝ එක. මම හිතනවා ඔයගොල්ලෝ සියලු දෙනාටම මේක තේරුම් ගන්න මේ වීඩියෝ එකෙන් දෙන අයිඩියා එක ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් වෙයි කියලා. එහෙමනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සියලුම දෙනාටම ජයෙන් ජයම වේවා.